ඔයගොල්ලොත් එක්ක රසවත් කෑමක් හදන්න. ඉතින් මම අද හදන්න යන්නේ පොඩි අය ආසම විදියට බටර් කුකීස් තමයි. එහෙනම් අපි මුලින්ම බටර් කුකීස් හදන්න අවශ්‍ය කරන මිශ්‍රණය හදාගන්න යමු. හරි අපි මුලින්ම තමයි එකතු කරගන්න යන්නේ. මම අද බටර් 75 ග්‍රෑම් තමයි අරගත්තේ. පොළ කාමර උෂ්ණත්වයේ බටර් තියාගන්න ඕනේ. හරි දැන් අපි මේකටම icing sugar ටිකත් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි හොඳ ක්‍රීම් එකක් වෙනකම් මේක කලවම් කරගන්න ඕනේ. හරි ඉතින් මම අද අරන් තියෙනවා icing sugar ග්‍රෑම් 125ක්. ඒකත් අපි එකතු කරගන්න ඕනේ. හරි දැන් අපි මේක හොඳට ක්‍රීම් කරගන්න ඕනේ. අයිසිංුයි බටරුයි හොඳට ක්‍රීම් කරගත්තා. දැන් අපි මේකට බිත්තරයක් තමයි එකතු කරගන්න යන්නේ. හරි අපි දැන් හොඳට බිත්තරේ දාගෙන හොඳට මික්ස් කරගන්න ඕනේ. මේ මිශ්‍රණයට පිටි එකතු කරගන්න යන්නේ. අද මම පාන් පිටි ග්‍රෑම් 250ක් පාවිච්චි කරනවා. හරි දැන් අපි මේකටම බේකින් පවුඩර් තේ හැඳි දෙකකුත් එකතු කරගන්න ඕනේ. එක පාටම පිටි දාන්න යන්න එපා. පිටි ටික ටික දාන්න ගමන් හොඳට කලවම් කරගන්න ඕනේ අපේ බැටර් එක. ග්‍රෑම් 250ම එකතු කරගත්තා. මේක ටික ඝන ඩෝ එකක්. ඉන්න මම අතින් ඊළඟට නීඩ් කරන්න පටන් ගන්නවා. හරි අපි බෙල්ල තේ හැඳකුත් එකතු කරගමු. හොඳට වටේ තියෙන පිටි ටිකත් එකතු කරගන්න ඕනේ. හරි දැන් මම මේ ඩෝ එක කොටස් 3කට වෙන් කරගන්න තමයි යන්නේ. කොටසකට චොක්ලට් පවුඩර් තමයි එකතු කරගන්නේ. මේ විදිහට ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. ඒකේ තුඩු ආකාරයෙන් නීඩ් කරගන්න. හරි අපි දැන් චොක්ලට් වර්ණයේ හොඳට එනකන් ඩෝ එක ඇඟිලි තුඩු ආකාරයෙන් අනා ගන්න ඕනේ. සෑම තැනම ඒකාකාරී පාටක් එනකන්. හරි අද මම චොක්ලට් පවුඩර් මේස හැන්දක් තමයි පාවිච්චි කළේ. හරි අපි දැන් රෝස වර්ණකින් බිඳුවක් තමයි මේ එකතු කරගත්තේ. රෝස වර්ණකිනුත් ඩෝ එකක් සාදාගත්තා. හරි දැන් අපි කුකීස් ටික හදාගන්න තමයි යන්නේ. හරි දැන් අපි කුකීස් ටික හදාගන්න තමයි යන්නේ. මුලින්ම ඔයගොල්ලෝ මේ විදියට පොඩි බෝලයක් හදාගන්න ඕනේ.
ඊට පස්සේ අපි නැත්නම් බෝල් එකක් දාන්නත් ඕනේ. ඉතින් තුටි බෝලයක් අපි තියාගත්තා. හරි දැන් අපි ඇස් දෙක තමයි තියාගන්න යන්නේ. ඒකට ඔයගොල්ලෝ පුළුවන් මේ විදිහට ටූත් පික් එකක් පාවිච්චි කරන්න. මේ චොක්ලට් බ්‍රවුන් වර්ණකින් තමයි මම ඇඳගන්නේ. ඔයගොල්ලෝ මේ විදියට හදා ගන්න ඕනේ. කන් දෙක තියාගෙන මුලින්ම එක හදාගත්තා අපි. ඊට පස්සේ කන් දෙක දැම්මා. ඊට පස්සේ අපි අත් දෙක තමයි මේ හදාගන්නේ. ඩොග්ස් කුකීස්ලයි තමයි හැදුවේ. මම තවත් ආකාරයක් ඔයගලන්ට කියලා දෙන්න ලස්සනට කුකීස් හදාගන්න විදිය කටර් එකක් පාවිච්චි කරන්නේ නැතුව. ඔයගලන්ගේ ගෙදර මේ වගේ තියෙනවා නම් මුඩියක් අරගෙන මේ විදියට හදාගන්න පුළුවන්. මේ විදියට මුලින් අපි ටිකක් ප්‍රෙස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ මුඩිය තියලා එහෙම තද කරගන්න ඕන. පස්සේ වටේ මේ ටික හදාගන්න ඕනේ. මේ විදිහට ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ මෙහෙම තියලා තද කරගන්න ඕනේ.
හරි උගන්පුවා මේ වගේ කෑරප්පුවක් පාවිච්චි කරලා ලස්සනට කුකීස් හදාගන්න. හරි දැන් අපි oven එක preheat කරගන්න ඕනේ. හරි දැන් අපි අද හදාගත්තු කුකීස් ටික බේක් කරගන්න අංශක 180. ඒ වගේම oven එකේ ඉහළ පහළ ඉරමස් දෙකම වැඩ කරන විදිය දාගත්තා. උණින් අපි විනාඩි 10ක් හොඳට preheat කරගන්න ඕනේ. හරි අපි දැන් සාදාගත්තු බටර් කුකීස් ටික බේක් කරගන්නයි යන්නේ. කුකීස් ටික අංශක 180 විනාඩි 15ක් විතර හොඳට බේක් කරගන්න ඕනේ. හරි දැන් අපිට පේනවා අපේ කුකීස් ටික ලස්සනට බේක් වෙලා තිනවා. අපි එළියට අරන් බලමු මොන වගේද කියලා. හරිම සුවඳයි මේ වෙලාවේදී. ඔයගොල්ලෝ අනිවාර්යෙන් හදලා බලන්න. ලස්සනට බේක් වෙලා තිනවා. හැදුවේ. ඉතින් දැන් හදාගෙන පැක් කරලා ඉවරයි. අපි ඉතින් බලමු එක කුකී එකක් මොන වගේද කියලා එහෙනම්. ඉතින් උගන්ට පේනවා ලස්සනට ඇවිත් තියෙනවා. හොඳට. අපි බලමු මොන වගේද කියලා. ඉතින් හොඳට සොෆ්ට් එකට ඇවිත් තියෙන අපේ කුකීස් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ හදලා බලන්න. එන ඉතින් සුපුරුදු පාවිච්චි මේ වීඩියෝ එකනොත් ඔයගොල්ලෝ අලුත් අත්දැකීමක් ලබා ගන්න අපේ ලයික් ටිකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මම අදට ඔයගොල්ලන්ගෙන් සමුගන්න. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමි. ගිහින් එන්න ටේක් කෙයාර් බයි.